Good morning. අපි දාගෙන ආව පයින්ස් කැලයක් නැද්දේ. මම ඉන්නේ ලංකාවේ උසම දියඇල්ල ගාව. මේක තමයි බඹරකන්ද දියඇල්ල. මීටර් 263ක් උසයි. ඉතින් මේක තමයි මේ පහළ තියෙන view එක. බඹරකන්ද දියඇල්ලේ උඩටත් යන්න පුළුවන්. try එකක් දෙමු උඩට යන්න. මෙතනින් ටිකට් අරගෙන එන්න පුළුවන් ලංකා ඇල්ලට. ලංකා ඇල්ල තියෙන්නේ මෙන්න මේ ළඟම තමයි. මේ පැත්තටත් යමු. බලන්නකෝ දියඇල්ලේ ලස්සන තියෙන්නේ. අපි ටිකක් ළඟට යන්න. අද ඇවිල්ලා මේ සතියේ දවසක් හින්දා වෙන්නේ නැති සෙනග ගොඩක්ම අඩුයි. මේ වාහන වගේ පල්ලෙහා තිබ්බා. මේ හරිය නම් කවුරුත් නැහැ. කට්ටියම බැහැලා ගිහිල්ලා. මේ දියවැල්ල නම් මේ හරිය වල වැඩි ගැඹුරුත් නැහැ. මේ හරිය නා ගන්නත් පුළුවන්. වැස්ස කාලේ තාම ආවේ නැති හින්දා වතුර අඩුයි දියවැල්ලේ. ලංකාවේ උසම දියඇල්ල. අපි යමු ටිකක් ඉස්සරහටද. බඹරකන්ද දියඇල්ලට එන්න තියෙන්නේ පයින්ස් වනාන්තරයක් මැද්දේ. මාර ලස්සනයි මේ හරිය. ටිකක් ඉස්සරහට යන්න පුළුවන් යම්. බෑග් එකත් අරගෙන. දියඇල්ලේ වතුර අඩුයි මේ. තාම වැස්ස කාලේ පටන් ගත්තේ නෑනේ. වැස්ස පටන් ගත්ත ගමන් මාර වතුරක් ඒ දියඇල්ලේ. බඹරකන්ද දියඇල්ල පහු කරගෙන අපි යමු ඉස්සරහට ලංකා ඇල්ල බලන්න. ලංකා ඇල්ලට මෙතන ඉඳන් සාමාන්‍ය කිලෝමීටරයක විතර හයික් එකක් ඇති මේ. මම මෙතනින් ටිකට් අරගෙනත් ආවා මීටර් 600ක් විතර පඩිපෙළ නැගගෙන. ටිකක් කුණගක් තියෙන ඉඳ වැඩි ගානක් නැහැ නැත්තම්. අපි වෙන්න මේ පැත්තට යන්න ඕනේ. කට්ටියක් උඩින් ඉඳන් එනවානේ. අපි ආවේ වෙන්න මේ පැත්තේ. බඹරකන්ද දියඇල්ල තියෙන්නේ මෙන්න මේ පැත්තේ. මම හිතන්නේ ලංකා ඇල්ලට යන්න ඕනේ. මෙන්න මේ පැත්තෙන් මේ පාරක් හරියට නැහැ. මම හිතන්නේ මේ බඹරකන්ද දියඇල්ලට විතරයි වෙන්නේ. ගොඩක් කට්ටිය එන්නේ මේ පාර හොයාගෙන යන්න ඕනේ හින්දා. බලමු හොයාගෙන ගිහිල්ලා වෙලාවක් තියෙන වැඩි තරම්. අම්මේ පයින්ස් කලාවක් ඇස්සෙන් මේ යන්න දෙන්නේ. පයින්ස් අරු මාර විදියට ලිස්සනවා මේ අතු. මම එකපාරක් ලිස්සුවා. පල්ලෙහා හිටිය කට්ටියක් එයාලගෙන් අහගත්තා මේ ලංකා ඇල්ලට යන්න මෙන්න මේ අඩිවාරක් පෙන්නවා. ඒක යන ගමන් මම හිතන්නේ සෑහෙන දුරක් ඇති මේකෙත් යන්න. මීටර් 200ක් විතර. සෑහෙන කට්ටක් කාගෙන උඩටම නැග්ග මේ බඹරකන්ද දියඇල්ල මුදුනෙන් වතුර වැටෙන හැටි බලන්න. මෙන්න මෙතනින් තමයි වතුර වැටෙන්නේ. අපි එතෙන්ට ලංකාවේ උසම දියඇල්ල උඩ
මෙතෙන්ට එන්න සෑහෙන කට්ටක් ආවා. සෑහෙන දුරක් ආවා උඩට. කිලෝමීටරයක් විතර කන්ද නැග්ගා. මාර කන්දක් තිබ්බේ. වැටුණත් එක්ක මගේ. අන්න අතනින් තමයි වතුර පල්ලෙහාට වැටෙන්නේ. බඹරකන්ද දියැල්ල මුදුනේ තියෙන පල්ලෙහාට වතුර වැටෙන උඩ දියැල්ල. මෙන්න අපේ බඹරකන්ද දියැල්ල. අපි යමු එතෙන්ට. බඹරකන්ද දියැල්ලේ පල්ලෙහානුත් නාන්න පුළුවන්, මෙතනනුත් නාන්න පුළුවන්. මේ වැඩි ගැඹුරක් නෑ තැන් දෙකේම. මම දැන් තවත් දියැල්ලකට යන හින්දා ලංකා ඇල්ලට යන්නත් ඕනේ. එතනින් නා ගන්න. මොකද දැන් ආයෙත් කන්දක් තියෙනවා නැගගෙන යන්න. මෙතන ගැඹුරුත් නෑ හැබැයි නා ගන්නත් පුළුවන්. මාර දාඩියක් දාගෙන ආවේ. දාඩිය ඔක්කොම ආයෙ වේරුණා. මෙතන කන්ද නැග්ගට පස්සේ මෙතන වතුර ටිකක් බීලා අපි යමු ලංකා ඇල්ල බලන්න. මෙතන ඉන්න නාන්නවා එදෙන්න මාර සීතලයි වතුර ටික. අපි යමු ඉස්සරහට ලංකා ඇල්ල බලන්න. බල්ලෙක් කම්මුණා පාර පෙන්නන්න. මේ පයිනස් කැලේ මැද්ද අතරමං එන පාර හොයාගන්න බෑ. හැම පැත්තම වෙන්නේ එක එක පැතිවල. බඹරකන්ද දියැල්ලේ උඩට එනවා නම් කවුරු හරි දන්න කෙනෙක් එක්ක ආව නම් හරි මේ පාර හොයාගන්න මාර අමාරුයි. පොඩි අඩපාරක් දෙකේ මං ආයේ උඩට. දැන් ආයේ පල්ලෙහාට බහින්න පාර හොයාගන්න අමාරුයි. මෙහෙන් බැහැගෙන යන්න තියෙන්නේ. මට මේක උඩ නගිද්දි පෙවුණා මේ ලංකා ඇල්ල. ලංකා ඇල්ල ගාවට යන්න හිතාගෙන ඉන්නේ. එතනින් පුළුවන් වුණොත් නා ගන්නවා. මාර දාඩියක් දාගෙන ඉන්නේ. යමු ඉස්සරහට. මම ලංකා ඇල්ලට යන ගමන් දැන් ඉන්නේ බඹරකන්ද දියැල්ල. එතනින් බෑගෙන ආවා. සෑහෙන හයික් එකක් තිබ්බා. මේ හරිය තියෙන තව දියැලි දෙකක්. ලංකා ඇල්ල කියලා තියෙනවා. අය මැප් එකේ පෙන්නනවා ලේන ඇල්ල කියලා. අපි යන් ලංකා ඇල්ලට. මෙන්න මෙතනින් පාර දෙකට බෙදුණා. මේ පැත්තෙනුත් යන්න පුළුවන්. මේ පැත්තේ මම හිතන්නේ ලංකා ඇල්ල උඩට යන්නේ. අපි මුලින්ම යමු ලංකා ඇල්ලේ පල්ලෙහාට. මේ හරි මාන පදුරු මේ ගොඩක් උසට වැවිලා මම හිතන්නේ. ගොඩක් කට්ටිය මේ පැත්තේ යන්නේ නැතුව ඇති. බඹරකන්ද දියැල්ලට එන්න ගොඩක් ළඟයිනේ. ඒක පොඩි පාරක් තියෙන. එතෙන්ට එන්න වැඩි දුරක් නෑ ටිකට් කවුන්ටරේ ඉඳන්. එතකොට ලංකා ඇල්ලට තියෙනවා සෑහෙන ලොකු හයික් එකක්. කඳු නැගගෙන දැන් ආයේ කන්දක් බැහැගෙන යනවා. වෙලාවට අවුව නෑ. අවුව තිබ්බනම් කෑෙන්න හැක්කම. මාර ලස්සනයි මේ පැත්ත. යමු අපි ඉස්සරහට ලංකා ඇල්ල හොයාගෙන. කවුරුත්ම නෑ මේ පාරේ. බඹරකන්ද දියැල්ලටත් ටික දෙනයි ඇවිල්ලා තිබ්බ. අද සතියේ දවසක් ඉඳන් වෙන්නද? යමු ඉස්සරහට. මම එකපාරටම බය වුණා. මං ඉස්සරහට යන ගමන් හිටියේ පිටිපස්සේ මාන පඳුරු හෙල්ලෙනවා වගේ දැක්කා.
බඹරකන්ද දියැල්ල උඩින් හම්බුණු බව්ව එනවා අපිත් එක්ක පිටිපස්සේ. අපි යන් ඉස්සරහට අපේ යාළුවත් එක්ක. එන්න චං අපි ඔන්න අපි ආවා සුන්දර ලංකා ඇල්ලට. කවුරුත් නැහැ හැබැයි මෙතන. Ammo liksom det var. මෙන්න ලංකා ඇල්ල. මෙතන නම් මේ නාන්න බෑ. මේ සෑහෙන්න ගැඹුරුයි වගේ පේනවා. කිසිම දෙයක් පේන්නේ නැහැ. වතුර කළු පාටට පේන්නේ. පතුලක් පේන්නේ නැහැ මං හිතන්නේ. කොහොම හරි ලංකා ඇල්ලටත් ආවා. මේකට මේ ලංකා ඇල්ල කියලා කියන්නේ මේකේ මේ වැටෙන පොකුණ මේක ලංකාවක් කැඩේ කියලා කියනවා. මෙන්න මේ පැත්ත යාපනයේ පැත්ත වගේ, මේ පැත්ත දකුණු පැත්ත වගේ. බාන්න මේක හොඳට බැලුවොත් පේනවා අන්න අර පැත්තෙන් එහෙම. ලංකා ඇල්ලේ නම් වතුර ටිකක් වැඩිපුර තියනවා වගේ. මෙතෙන්ට වෙලා ටිකක් වෙලා ඉඳලා අපි යමු ලංකා ඇල්ල උඩට. මෙතෙන්ට ගොඩක් කට්ටිය එන්නේ නැතුව ඇත්තේ මේ කැලෑ වැවිලානේ තියෙන්නේ. පාර හොයාගන්නත් බැ. අනිත් එක බඹරකන්ද දියැල්ලේ නම් ටික ලොකු හයික් එකක් තියෙනවා මෙතෙන්ට. අන්න අපේ බලු යාළුවා ඉන්නවා අන්න අතන. බලන්නකො ලංකා ඇල්ලේ ලස්සන. මම ලංකා ඇල්ලේ මුදුනට යන ගමන් ඉන්නේ. ඉස්සල්ලා ලංකා ඇල්ලේ පල්ලෙහාට බැහැලා එතනින් අර ආයෙත් ආපු පාරෙම ඇවිල්ලා පාර බෙදුණනේ තුනකට. අන්න එතනින් ආයෙත් උඩ පාරේ ආවා. ඒ පාරේ වැටෙන්නේ කෙලින්ම ලංකා ඇල්ලේ උඩට. ඒ පාරේ සෑහෙන දුරක් ආවා. මෙන්න ලංකා ඇල්ලේ මුදුන. මෙහෙම වතුර ගිහිල්ලා අන්න අර පැත්තෙන් වැටෙනවා. අපි මේ පැත්තට යමු. දියැල්ල නැගගෙන ඉද්දි මාර හති දාගෙන හිටිය. දියැල්ල දැක්කට පස්සේ දාඩිය ඔක්කොම ගියා. මෙන්න මෙතන පයිනස් ගහක් දාලා තියෙනවා. මෙතනින් උඩට යන්න මේක දිරලත් දන්නේ. බඹරකන්ද දියැල්ලෙන් හම්බුන බල්ලා තාම එනවා පිටිපස්සේ. මේ හරියට නම් මාර අවුව. සම්මා. අපි යමු මෙතනින් උඩහට. මේ පැත්තම කඳු වලින් වට වෙලා තියෙන්නේ මේ.
හැම පැත්තක්ම කඳු වලින් වට වෙලා තියෙන්නේ මේ. අන්න අර පැත්තේ උඩ නම් මීදුම. මේ හරිය දියසෙවල මේ යන්න අමාරු. මම මේ හරියෙන් නාගෙන ආපහු යනවා. සෑහෙන දුරක් ගෙවාගෙන ආවා. ලංකා ඇල්ලටත් ඕනින්ද නැත්තම් මේ බඹරකන්ද දිය ඇල්ල මාර ළඟ තිබ්බේ. මේ තියෙන්නේ නාන්න දැන් මේ හරියනම් ටිකක් අවුවයි හැබැයි. මෙතනින් නාගෙන අපි ජමු ආපහු. අප්පා මෙතනින් නාගෙන අපි යමු. අප්පා මාර දාඩියක් දාලා තියෙන දැන් නම් මේ හරියනම් වැද්දි ගැඹුරු පාටක් පේන්නේ නැහැ. අන්න අර පැත්තෙන් මීදුම වැටලා තියෙනවා. වැඩිය මේ වැස්සේ නැති හින්දා මීදුමක් ආවේ නැහැ අද නම්. ලංකා ඇල්ල මං අර ඉස්සලා පහලට ගිය තැනින් වැටෙන්නේ අන්න අතනින්. උදේ පොඩ්ඩක් වහින්න වගේ ගතියක් තිබ්බා. වැස්සේ නන්න වැස්ස නම් දිය ඇල්ලේ වතුර වැඩි වෙනවා කෙලින්ම. වතුර අන්න අර උඩේ ඉඳන් ගලාගෙන ඇවිල්ලා දෙන්න මේ පැත්තෙන් අන්න අතනින් තමයි ලංකා ඇල්ලේ වතුර ටික වැටෙන්නේ. මම ඉස්සෙල්ලා ලංකා ඇල්ලේ පල්ලයට ගියා. මෙතනින් නාගෙන පියමු වෙන. මාරු සීතලයි වතුර ටික. බලමු එන ඉස්සරහට ගිහිල්ලා.